ආයුබෝවන්, මගේ නම ලෙස්ලි අමරසිරි, පදිංචිය පානදුර අලුබෝමුල්ල. කාලාන්තරයකින් ඔබට දකින්න නොලැබෙන කිතුල් ඉයෙන් තනන ලද අර්ධ මූර්ති බිත්ති සැරසිලි කීපයක් මං දැන් ඔබට පෙන්වන්නම්. මේ මං තැනුවේ තනිකරම ඝන කිතුල් ඉයෙන් මේ ආයුධ කීපයෙන් 2018 වර්ෂයේදී ජාතික ශිල්ප සභාවෙන් පැවැත් වූ ප්‍රදර්ශනයකදී මේ සඳහා පළවෙනි, දෙවෙනි, තුන්වෙනි ස්ථාන තුනත්, ඊට අමතරව පැවැත් වූ ප්‍රදර්ශනවලදී කුසලතා සම්මාන 11කුත් මේ සඳහා හිමි වී තිබෙනවා. හුඟ දෙනෙක් මේ මිලදී ගන්නේ ගෘහ අලංකරණය සහ ගොඩනැගිලි අලංකරණය සඳහා. ඔබත් මේ සඳහා කැමැත්තක් දක්වන්නේ නම් මගේ පහත සඳහන් දුරකථන අංකයට කරුණාකර අමතන මෙන් මා ඉල්ලා සිටිනවා. ස්තුතියි.